අපි මේ potato chips එකට හදන්න ඕන වෙන ingredients ටික මම දාන්නම් description box එකට. එහෙනම් අපි හදන්න පටන් ගමු නේද මල්ලි? ඔව් අපි හදන්න පටන් ගමු. හරි අපි මේක chop කරගන්න ඕනේ හොඳට තුනියට. ඒක නිසා මම මේ machine එක ගත්තා. විනාඩි දෙකක් මෙහෙම තම්බන්න. ඔයාට පුළුවන් මේක මේ හරි විනාඩි දෙකෙන් බලමු. අපි මේ විනාඩි දෙකක් තැම්බුවට පස්සේ අපි මේක පෙරා ගන්නවා. ඊළඟට කරන දේවල් මම කියා දෙන්නම්. රස විඳින්න පුළුවන් මම කිව්වා වගේ හොඳට dry කරලා තමයි ඕක බදින්න. හරිනේ? එහෙනම් goodbye, see you later.